බ්‍රෝ චොකොස් බ්‍රෑන්ඩ් එකකින් try කරලා පෙන්නන්න බ්‍රෝ. චොකොස් එන්න try කරමු. ඔන්න ගයිස් චොකොස් බ්‍රෑන්ඩ් එකකින් අරන් ආවා. කැලස් චොකොස් එකයි වෙන නැචරල් ලයින් එකකින් එකයි. හරිද? දැන් දෙකෙන් කෝකද හොඳයි කියලා try කරලා බලමු. ඉස්සෙල්ලාම කැලස් චොකොස් එක. මේගොල්ලන් තමයි පළවෙනියටම මේක ඉන්ට්‍රොඩියුස් කරේ නේද? බලන්න ෂේප් එක කොහොමද තියෙන්නේ කියලා. ඉතින් එන්න try කරලා බලමු මේක. මේගොල්ලන්ගේ නම් කොහොමද නියමයි. මං පොඩි කාලේ ඉඳන් මේක කනවා මේක. දෙවෙනියට මේ බ්‍රෑන්ඩ් එකේ එන්න මේක try කරලා බලමු කොහොමද තියෙන්නේ කියලා. ගයිස් ඒ වගේම තියෙනවා. බලමු මේක ඒ වගේ ටේස්ට් එකක් තියෙනවා කියලා. ගයිස් එකම ටේස්ට් එක තියෙන්නේ. කම්පැනි දෙක වෙනස් වුණාට එකම ටේස්ට් එක තියෙන්නේ මේකේ. ඒ වුණාට ඒකේ පොඩ්ඩක් චොකලට් ගතිය වැඩි. පොඩ්ඩක් මේ ක්‍රිස්පි ගතියත් වැඩි. මේකේ පොඩ්ඩක් අඩු. හොඳට තියෙන මේක. මේකට රේටින් දෙනවා 80%ක් වගේ දෙනවා. හරිද? මේකට රේටින් දෙනවා 75%ක් වගේ දෙන්නවා. මේ වගේ ඉන්ට්‍රෙස්ටිං ෆුඩ් කම්පැරිසන් බලන්න ඕන නම් අනිවාර්යෙන් ෆලෝ කරලා තියාගන්න. YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා..